ඔයාටත් නිවසක් තියෙනවා නේද? ඉතින් ඒ නිවසේ ආරක්ෂාවට, ඔයාගේ ආරක්ෂාවට සහ ඔයාගේ ආදරණීයන්ගේ ආරක්ෂාවට නිවසේ ඉන්න හොඳ යාළුවෙක්. ඒ කවුද කියලා දන්නවද? ඒ තමයි ඔයාගේ ගෙදර තියෙන ට්‍රිප් ස්විච් එක. ඉතින් ගොඩක් කට්ටිය නම් මේක මොකක්ද කියලා දන්නවා. හැබැයි සමහරක් කට්ටිය ඉන්න පුළුවන් මේ මොකක්ද කියලාවත් දන්නේ නැති කට්ටිය. ඉතින් ඔයා දන්නවා වුණත් නැති වුණත් මොකක්ද මේ ට්‍රිප් ස්විච් එක කියන්නේ කියලා, එයා තමයි ඔයාගේ ගෙදර ඉන්න ප්‍රධානතම ආරක්ෂකයා. ඉතින් මේ ගොඩාක් වැදගත් වෙන ඔයාගේ ගෙදර තියෙන ට්‍රිප් ස්විච් එක වැඩ කරනවද නැද්ද කියන එක ඔයා හරියටම දන්නවද? නෑ නේද? ඉතින් මම අද ඔයාලට කියලා දෙන්නම් මේ ට්‍රිප් ස්විච් එක සහ ඒක හරියටම වැඩ කරනවද නැද්ද කියන එක අපි හොයාගන්නේ කොහොමද කියන එක. ඉතින් මුලින්ම කියන්න ඕන කාන්දම සබ්ස්ක්‍රයිබ් කරන්න, බෙල් අයිකන් එකත් ක්ලික් කරලා තියාගන්න. හරි, එහෙනම් අපි වැඩේ පටන් ගමු. ඉතින් මොකද්ද මේ ට්‍රිප් ස්විච් එක කියලා කියන්නේ? ඔයාට දැනටමත් නිවසක් තියෙනවා නම් ඔයා හොඳ ආකාරම දන්නවා ඔයාගේ ගෙදර තියෙනවා ෆියුස් බෝඩ් එකක්. මෙන්න මේකේ තමයි ට්‍රිප් ස්විච් එක කියන එක තියෙන්නේ. මම ඔයාලට පෙන්නන්නම්. මේ තියෙන්නේ මේක තමයි ෆියුස් බෝඩ් එක. මෙන්න මේක තමයි ට්‍රිප් ස්විච් එක කියලා කියන්නේ. ඔයාලගේ ගෙවල මීට වඩා ලොකු ෆියුස් බෝඩ් තියෙන්න පුළුවන්. එහෙම නැත්නම් මීට වඩා පොඩි ෆියුස් බෝඩ් එකක් තියෙන්න පුළුවන්. කොහොම වුණත් ඔය හැම එකම මෙන්න මේ වගේ එක ස්විච් එකක් තියෙනවා. මෙන්න මේකට තමයි ට්‍රිප් ස්විච් එක කියලා කියන්නේ. ඉතින් මොකද්ද මේ ට්‍රිප් ස්විච් එක? ඇත්තටම මොකද්ද මේකෙන් වෙන්නේ? මේකෙන් ඇත්තටම වෙන්නේ, හිතන්න ඔයා ගෙදර විදුලි උපකරණයක් පාවිච්චි කරද්දී ඔයාට කරන්ට් එක වැදුනොත් මොකද වෙන්නේ? කරන්ට් එක වැදුනොතින් අනිවාර්යයෙන්ම මේ ට්‍රිප් ස්විච් එක ඕෆ් වෙනවා. එහෙම ඔයා හිතන්න මේ ට්‍රිප් ස්විච් එක ඕෆ් වුණේ නැත්නම් ඔයාට මොකද වෙන්නේ කියලා. මේ ට්‍රිප් ස්විච් එක ගෙදර ඉන්න කාට හරි කරන්ට් එක වැදුනොත් කුමන හෝ හේතුවක් නිසා අනිවාර්යයෙන්ම මේ ට්‍රිප් ස්විච් එක ඕෆ් වෙනවා. එතකොට නිවසට එන විදුලිය විසන්ධි වෙනවා. එතකොට කරන්ට් එක කිසිම ප්ලග් පොයින්ට් එකකින් එන්නේ නැහැ. කිසිම බල්බ් එකක්වත් කිසිම ප්ලග් පොයින්ට් එකක්වත් වැඩ කරන්නේ නැතුව යනවා එකපාරම. ගෙදර ඉන්න කාට හරි කරන්ට් එක වැදුනොත් ඉතින් බලන්න කොච්චර ආරක්ෂකෙක්ද කියලා. අන්න එහෙම මේ ට්‍රිප් ස්විච් එක ඕෆ් වුණේ නැත්තම් ජීවිතයක් පවා නැති වෙන්න පුළුවන්. ඉතින් අන්න ඒ වගේ ගොඩාක් වැදගත් වෙන දෙයක් තමයි ට්‍රිප් ස්විච් එක කියලා කියන්නේ. ඉතින් මුලින්ම කියන්න ඕන, ඔයා අලුතෙන්ම නිවසක් හදන්න බලාපොරොත්තු වෙන හෝ හදමින් පවතිනවා නම් ඔයා මේ ගෙදරට ගන්න ට්‍රිප් ස්විච් එක අනිවාර්යයෙන්ම හොඳ ට්‍රිප් ස්විච් එකක් ගන්න ඕන. ඔයා මොන දේ ලාභයට අඩුවට හොයන්න ගියත් කිසිම වෙලාවක මේ ට්‍රිප් ස්විච් එක කියන එක ලාභයට අඩුවට හොයන්න යන්න එපා. මේක ගොඩාක් වැදගත් වෙන උපකරණයක්. මේක ඔයා ගන්න පුළුවන් උපරිම හොඳ එක ගන්න බලන්න. කඩේ මුදලාලි කියන මතයටවත් නැත්නම් වෙන කවුරු හරි කියන මතයකටවත් ඔයා මේ ට්‍රිප් ස්විච් කියනවා ගන්න යන්න එපා. ඔයා අනිවාර්යයෙන්ම හොඳ බ්‍රෑන්ඩ් එකක් ගන්න. SLS තියෙන හොඳ බ්‍රෑන්ඩ් එකක් ගන්න. පොඩ්ඩක් මිල වැඩි වෙයි. ඒ වුණාට ඒක ඔයාගේ මුළු ජීවිත කාලෙටම ආරක්ෂාව වෙනත් දෙයක්. හිතන්නකෝ ඔයා ගණන් අඩු එකක් දැම්මයි කියලා. ඒත් ඔයාට අනිවාර්යයෙන්ම මේක අවුරුද්දක් දෙකක් යද්දි සවුත් වෙනවා. එතකොට ඔයාට ආයෙත් මාරු කරන්න වෙනවා. එතකොට ඔයාට වියදම් 2-3 වෙනවා. ඒ නිසා එකපාරම ඔයා හරිම දේ දාගන්න බලන්න. නමක් තියෙන බ්‍රෑන්ඩ් එක හොඳ ට්‍රිප් ස්විච් එකක් දාන්න බලන්න. මම නිවසක් වයරින් කරගන්න ඕන විදිහ ගැන සම්පූර්ණ වීඩියෝවක් කරලා තියෙනවා. ඒකේ ලින්ක් එක මම ඩිස්ක්‍රිප්ෂන් එකේ දාන්නම්. ඒකට ගිහිල්ලා බලන්න. මේ ට්‍රිප් ස්විච් එක හරියට වැඩ කරන්නේ නැති වුනහම තමයි විදුලිය කාන්දු වෙනවා. විදුලිය කාන්දු වෙලා ගින්නක් පවා ඇති වෙන්න පුළුවන් ඉඩකඩ බොහෝමයක් තියෙනවා මේ ට්‍රිප් ස්විච් එක හරියට වැඩ කරේ නැත්තම්. මොකද එහෙම විදුලි කාන්දුවකදී අනිවාර්යයෙන් මේ ට්‍රිප් ස්විච් එක ඕෆ් වෙනවා. එහෙම ඕෆ් වුණේ නැත්තම් ඔයා හිතන්න ඒක ලොකු ගින්නකට පවා හේතුවකට පිටුවහලක් වෙන්න පුළුවන්. ඉතින් මේකින්ද මේ ට්‍රිප් ස්විච් එක ගොඩාක් වැදගත් දෙයක්. ඔයා ගෙදර පොඩි ළමයි ඉන්න පුළුවන්. එයාලගේ නොදැනුවත්කමට එයාලට විදුලිය වැදෙන්න පුළුවන්. ඉතින් මේ වගේ වෙලාවක මේ වගේ දෙයක් තියෙනවා කියන එක ඇත්තටම ලොකු ආරක්ෂාවක්. ඉතින් ඔයත් ඔයාගේ නිවසේ ජීවත් වෙනවා. ට්‍රිප් ස්විච් එකත් ඒ විදිහටම තියෙනවා ෆියුස් බෝඩ් එකේ. හැබැයි ඔයා දන්නවද මේ ට්‍රිප් ස්විච් එක හරියටම වැඩ කරනවද නැද්ද කියලා? ඔව් අපි දන්නේ නැහැ. හරියට මේක වැඩ කරනවද නැද්ද කියලා. ඒක වැඩ කරන්නේ නැතුව ගියත් ඒක ඔහොමම තියෙනවා. සමහරක් වෙලාවල් වලට ඒක වැඩ කරන්නේ නැහැ. ඒනොට අපේ ගෙදරට විදුලිය කිසිම විසන්ධිවීමක් සිදුවන්නේ නැහැ. විදුලිය නැතුව යන්නේ නැහැ. අපිට කරන්ට් එක පාවිච්චි කරන්න කිසිම බාධාවක් ඇති වෙන්නේ නැහැ. සමහරක් වෙලාවල් වලට මම කියන්නේ
සමහරක් වෙලාවල් වලට විදුලිය විසන්දීමක් වෙනවා. හැබැයි සමහරක් වෙලාවල් වලට එහෙම වෙන්නේ නැහැ. හැබැයි අපි දන්නේ නැහැ මේක ක්‍රියාකාරී තත්ත්වයේ නැහැ කියලා. අන්න ඒකයි කොටක්ම භයානක තත්ත්වය. අපි හිතන් ඉන්නේ අපේ ගෙදරේ ෆියුස් බෝඩ් එකේ කිසිම ප්‍රශ්නයක් නැහැ, ට්‍රිප් ස්විච් එකේ කිසිම ප්‍රශ්නයක් නැහැ කියලා තමයි අපි හිතාගෙන ඉන්නේ. ඒ වුණාට එතන ලොකු ප්‍රශ්නයක් තියෙන්න පුළුවන්. ඉතින් කොහොමද අපි මේ ප්‍රශ්නේ තියෙනවද කියලා දැනගන්නේ? ඉතින් මම ඔයාලට දැන් කියලා දෙන්නම් කොහොමද මේ ට්‍රිප් ස්විච් එක වැඩ කරනවද නැද්ද කියලා හරියටම බලා ගන්න විදිය. මුලින්ම ඔයා ෆියුස් බෝඩ් එක අරින්න. මේ විදියට අරින්න. මේ විදියට ඇරියට පස්සේ ඔයා මුලින්ම කරන්න ඕන ට්‍රිප් ස්විච් එක මොකක්ද කියන එක අඳුර ගන්න එක. ඔයාලට බලා ගන්න පුළුවන්. ට්‍රිප් ස්විච් එක තියෙනවා. මේ වගේ බේකර් සෙට් එකක් තියෙනවා. ඉතින් මෙන්න මේක තමයි ට්‍රිප් ස්විච් එක. ඔයා මුලින්ම ඔයාගේ ෆියුස් බෝඩ් එකේ තියෙන ට්‍රිප් ස්විච් එක අඳුර ගන්න. එහෙම අඳුරගත්තට පස්සේ ඔයා බලන්න ඒ ට්‍රිප් ස්විච් එකේ ඇති පොඩි බටන් එකක්. ඒක ට්‍රිප් ස්විච් එකේ උඩින් හෝ පැත්තෙන් පොඩි බටන් එකක් තියෙනවා. ඔන්න ඔය බටන් එක තියෙන්නේ ට්‍රිප් ස්විච් එක වැඩ කරනවද කියලා ටෙස්ට් කරන්න. ඔය බටන් එක ඔබපුවම ට්‍රිප් ස්විච් එක ඕෆ් වෙනවා නම් ඒ කියන්නේ ට්‍රිප් ස්විච් එක පල්ලෙහාට වැටෙනවා නම් හරි විදිහටම කිව්වොත් එහෙම ඒ බටන් එක ඔබපුවම ට්‍රිප් ස්විච් එක පල්ලෙහාට වැදිලා නිවසේ විදුලිය විසන්දි වෙනවා නම් ඔයාගේ ට්‍රිප් ස්විච් එක කිසිම ප්‍රශ්නයක් නැහැ, හොඳටම වැඩ කරනවා. හැබැයි බැරි වෙලාවත් හරි ඔයා මේ බටන් එක ඔබලත් ට්‍රිප් ස්විච් එක පල්ලෙහාට වැටිලා නිවසේ විදුලිය විසන්දි වුණේ නැත්තම් ඔයාගේ ට්‍රිප් ස්විච් එක වැඩ කරන්නේ නැහැ. එතකොට ඔයා අනිවාර්යයෙන්ම පුළුවන් තරම් ඉක්මනට විදුලි කාර්මික ශිල්පියෙක් ලවා මේ ට්‍රිප් ස්විච් එක මාරු කරවා ගැනීම සිදු කර යුතුමයි. එය ඔයාගේ සහ ඔයාගේ නිවසේ ආරක්ෂාවට ගොඩක් වැදගත් වෙනවා. ඒ වගේම තමයි තවත් වැදගත් වෙන කාරණාවක් තියෙනවා. ඔයා අනිවාර්යයෙන්ම මේ ට්‍රිප් ස්විච් එක වැඩ කරනවද නැද්ද කියන එක මාසෙකට සැරයක් පරීක්ෂා කරලා බලන්න ඕන. ඒක වරද්දන්නේ නැතුව මාසෙකට එක දවසක අනිවාර්යයෙන්ම මේ ට්‍රිප් ස්විච් එක වැඩ කරනවද කියලා බලන්න. ඒ බලන අතරවාරෙම ඔයාලට තව වැඩක් කරන්න තියෙනවා. ඒ තමයි ඔයාලට පේනවා ඇති මේ ෆියුස් බෝඩ් එකේ තියෙන බේකර්ස්. මේ බේකර්ස් සහ මේන් ස්විච් මෙන්න මේවා හැම එකක්ම පහත් කරන්න. මේවා දැන් ඔයාලට තේනවා මේවා ඉස්සිලා තියෙන. ඒ කියන්නේ මේවා ඔන් වෙලා තියෙන්නේ. මේවා මාසෙකට එකපාරක් පහත් කරන්න. හැම එකම පහත් කරන්න. පහත් කරලා අපවුන් කරන්න. එම අපවුන් කරන්න. ඕකෙන් මොකක්ද දන්නවද වෙන්නේ? අපි මේවා ඔන් කරන්නේ නැතුව ඕෆ් කරන්නේ නැතුව මෙහෙම කාලයක් තියෙද්දි මේවා ඇතුලේ ඔක්සයිඩ් වගේ බැඳිලා නිකන් පිටි වගේ දේවල් එහෙම දේවල් හැදෙනවා. එතකොට මේවා තද වෙනවා. එතකොට මේවා ඕෆ් වෙන්නේ නැතුව යනවා. මේ බේකර් පව ඕෆ් වෙන්නේ නැතුව යනවා. එතකොට ඒක තද වෙලා තියෙන වෙලාවට සමහරක් වෙලාවලට අතින් පව ඕෆ් කරන්න බැරි අවස්ථාවලටපත් වෙනවා. ඉතින් එහෙම දෙයක් වුණොත් ඒත් විදුලිය කාන්දු වීමක් හෝ විදුලිය ෂෝට් වීමක් වුණොත් ඒ බේකර්ස් කියන ඕෆ් වෙන්නේ නැතුව යනවා. ඉතින් ඒකට තියෙන හොඳම විශේෂම තමයි මාසෙකට සැරයක් මේවා දාලා ඕෆ් කරන්න. එතකොට මේවා පාවිච්චි වෙනවා. එතකොට අර වගේ තද වෙන්නේ නැහැ, මුකුත් වෙන්නේ නැහැ. අපි ඕනම දෙයක් දන්නවා නිකන් තියලා තිබ්බොත් එහෙම අනයක් වුණත් නිකන් ඉර කරලා තිබ්බොත් එහෙම කාලයක් ඇද්දී ඒක තද වෙනවා. ඒ වගේ තමයි මේවත් ඔයා මාසෙකට සැරයක් අනිවාර්යයෙන්ම මේවා දාලා ඕෆ් කරුවොත් ඔයාගේ ෆියුස් බෝඩ් එක හොඳටම තියාගන්න පුළුවන් ගොඩ කාලයක් කිසිම ප්‍රශ්නයක් නැතුව. ඉතින් මම හිතනවා ඔයාලා ලොකු දෙයක් ඉගෙන ගන්න ඇති කියලා. ඉතින් මම ඔයාලගෙන් අනිවාර්යෙන්ම ඉල්ලනවා මේ වීඩියෝ එකට ලයික් කරත් නැතත් මේක ෂෙයා කරත් නැතත් ඔයාලා අනිවාර්යෙන්ම ඔයාලගේ ගෙදර තියෙන ට්‍රිප් ස්විච් එක වැඩ කරනවද කියලා බලන්න. ඒක ඔයාගේ සහ ඔයාගේ නිවසට ඒ වගේම ඔයාගේ නිවසේ ජීවත් වෙන ඔයාගේ ආදරණීයන්ට ගොඩාක් වැදගත් වෙයි. ඉතින් මම ගිහින් එන්නම්. මේ වගේ ගොඩාක් වැදගත් වෙන වීඩියෝස් මම ඉස්සරහට කරන්න බලාපොරොත්තු වෙනවා. ඔයා මගේ channel එක subscribe කරලා තියාගන්න, bell icon එකත් click කරලා තියාගන්න. එතකොට මගේ අලුත්ම updates ඔයාගේ phone එකටම ගෙන්න ගන්න පුළුවන්. යාළුවන්ටත් බලන්න වීඩියෝ එක share කරන්න. ඔයාට මොන හරි අදහසක් තියෙනවා නම් පල්ලෙහා comment section එකේ මේක සාකච්ඡා කරන්න. හොඳයි ඉතින් ගිහින් එන්නම්. වර සුබ දවසක්.